මෙවර පෙනී සිටින ශිෂ්‍ය සංඛ්‍යාව 717,008ක් පමණ වෙනවා. පාසල් අයදුම්කරුවන් 433,050කුත් පෞද්ගලික අයදුම්කරුවන් 283,958කුත් මෙම විභාගයේ සඳහා පෙනී සිටිනවා. විභාග මධ්‍යස්ථාන 4,987ක් සහ සම්බන්ධීකරණ මධ්‍යස්ථාන 541ක් ඔස්සේ මෙම විභාගයේ කටයුතු ක්‍රියාත්මක වෙනවා. මෙවර යම්කිසි පාසල් සිසුවෙකුට ජාතික හැඳුනුම්පත ලැබිලා නැත්නම් පුද්දලීන් ලියාපදිංචි කිරීමේ කොමසාරිස් ජෙනරල්වරයා විසින් නිකුත් කරන ලද ඡායාරූපයේ ස්කෑන් කරන ලද සිසුවාගේ දත්ත ඇතුළත් කරන ලද විශේෂ ලිපිය එහෙම නැත්නම් එම සහතික ඉදිරිපත් කිරීමෙන් විභාගයට පෙනී සිටීමට අවකාශ ලැබෙනවා. ඒත් එක්කම මේ විභාග ශාලාවට කුමන හේතුවක් නිසාවත් සෙලියුලර් දුරකථන එහෙම නැත්නම් ජංගම දුරකථන රැගෙන යාම සම්පූර්ණයෙන්ම තහනම් වෙනවා. යම් විදිහකින් ඒක පාවිච්චි නොකරා වුණත් තමන්ගේ සාක්කුවේ තිබුණොත් විභාග ප්‍රතිඵල අවලංගු වීමට හේතුවක් වෙනවා. ඒ නිසා මේ විශේෂයෙන් මතකතබා යුතුයි. ඉලෙක්ට්‍රොනික කිසිදු උපකරණයක් විභාග ශාලාවට ගෙන යාම සම්පූර්ණයෙන්ම තහනම්.